අද මම ඔයාලට අරගෙන ආවේ අපේ චූටි පොඩ්ඩොන්ට හරිම ආසාවෙන් කන්න පුළුවන් ඉක්මනින්ම අම්මිලට හදාගන්න පුළුවන් රසම රස කෑමක්. මේ තමයි ඉතින් බ්‍රෙඩ් ජෑම් රෝල්. ඉතින් මේ බ්‍රෙඩ් ජෑම් රෝල් හදාගන්න ඔයාලට විනාඩි 10ක්වත් යන්නේ නැහැ. ඉතින් අපිට ඉක්මනින්ම හදාගන්න පුළුවන් මේ බ්‍රෙඩ් ජෑම් රෝල් කොහොමද හදාගන්නේ කියලා අපි බලමු. උදේට ඔයාලට ඔයාලගේ චූටි පොඩ්ඩොන්ට මේක හදලා දෙන්නත් පුළුවන්. හවසට අපිට ස්නැක් එකක් විදියට මේක ඔයාලට තේත් එක්ක රස බලන්නත් පුළුවන්. ඉස්සර වෙලාම ඔයාලා මෙන්න මේ වගේ පාන් පෙති ටිකක් අරගෙන ඒකේ වටේ වාටි ටික අපි මෙන්න මම මේ පෙන්වන විදියට කපලා ඉවත් කරගන්න ඕනි. ඊට පස්සේ තමයි අපි මේකේ ඉතුරු වැඩ ටික කරන්නේ. චූටි පොඩ්ඩෝ වගේම ඉතින් ලොකු පොඩ්ඩොන්ටත් මේක ගොඩක් ආස හිතේ රස බලන්න. අපේ ගෙදර නම් ඉතින් චූටි පුතාට හැදුවම තාත්තේ තමයි ඉතින් ගොඩක් කන්න ආස කරන්නේ. ඉතින් ඔයාලත් හදලා බලන්නකෝ, මේක ගොඩාක් රසයි. දැන් අපි මේ විදියට කපා ගන්නමු පාන් පෙති ටික රෝලින් පින් එකකින් පොඩ්ඩක් මෙන්න මේ මම පෙන්වන විදියට චුට්ටක් රෝලින් පින් එකකින් තලා ගන්න තමයි හදන්නේ. මේ විදියට ඔයාලා ගන්නු පාන් පෙති ටික ඔක්කොම චුට්ටක් මෙන්න මේ විදියට ෆ්ලැට් කරගන්න. ඊට පස්සේ ඉතින් ඔයාලට මේකට කැමති ජෑම් වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අද මම මේකට පාවිච්චි කරේ මික්ස් ෆෘට් එක. ඉතින් ඔයාලගේ පොඩ්ඩ ආස රසයක් ඔයාලට පාවිච්චි කරලා මේක හදලා ඔයාලට දෙන්න පුළුවන්. ඉතින් මම දැන් ඉස්සර වෙලාම ජෑම් ටිකක් මේකට දාගෙන මෙන්න මේ විදියට පාන් පෙති වල හොඳින් තවර ගන්නවා. චූටි පොඩ්ඩෝ ආසයි නේද මේ වගේ ලස්සනට පැන් රසට මේ වගේ ජෑම් එකක් දාලා වෙනස් විදියට හදලා දෙන කෑම වලට. ඉතින් උදේට පුංචි පැටවුන්ට නර්සරි ගෙනියන වගේම නර්සරි යන්න කලින් අම්මිලට ඉක්මනට ඔයා කවා ගන්නත් පුළුවන් රසම රස බ්‍රෙක්ෆාස්ට් එකක් විදියටත් මේක පාවිච්චි කරන්න පුළුවන්. කාර්යබහුල අම්මිලට නම් මේක ගොඩාක් වැදගත් වෙයි කියලා මට හිතෙනවා. ඉතින් මෙන්න මේ විදියට මම ගනිපු පාන් පෙති 4ෙම මම ජෑම් ටික තවර ගන්නවා. ඉතින් චූටි පොඩ්ඩෝ ආසයිනේ ජෑම් වලට. ජෑම් වලත් එක එක කලර්ස් තියෙනවා. එයාලා ආස කලර් එකකට ආස ෆ්ලේවර් එකකට හදලා දුන්නම මේක ගොඩක් ආසාවෙන් රස බලයි. අපිට තව මේකට බිත්තරයක් අවශ්‍ය වෙනවා. ඔයාලා බිත්තර ගනිද්දි ඒ බිත්තරේ කහපාටත් එක්කම මේකට එන ලස්සන පැහැයක් එකතු වෙනවා. ඉතින් මගේ බිත්තරේ නම් අද කහමනේ ගොඩාක් කහපාටයි. ඉතින් මේ වගේ තද කහපාටක් තියෙන බිත්තරයක් එකතු කරගෙන අපේ ජෑම් රෝල් එක හදාගනිද්දි ගොඩාක් ලස්සනට අපේ ජෑම් රෝල් එක අපිට ලස්සන කලර් එකකින් හදාගන්න පුළුවන්. අපි මේ විදියට ජෑම් තවර ගනිපු පාන් පෙති ටික මම මේ පෙන්වන විදියට ඔයාලා රෝල් කරගන්න. රෝල් කරගෙන ඉවර වෙලා ඔයාලට මේක මේ ප්‍රමාණයෙන්ම පෑන් එකේ ෆ්‍රයි කරගන්නත් පුළුවන්. ඔයාලට කැමති නම් චූටි පැටියට කන්න ලේසි වෙන්න මෙන්න මේ විදියට මේක කොටස් දෙකකට වෙන් කරලා ඉවර වෙලත් අපිට මේක හදාගන්න පුළුවන්. චූටි පොඩ්ඩෝ කැමති විදියට ඔයාලා මේක කපලා හරි මේක නැත්තම් කපන්නේ නැතුව හරි හදාගන්න පුළුවන්. චූටි පැටියගේ ලන්ච් බොක්ස් එකට දාන්න පුළුවන් විදියට ඒ සයිස් එකටත් ඉතින් ඔයාලට මේක පොඩියට කොටස් කරගන්න පුළුවන්. එතකොට ඔයාලට ඒ ලේසියෙන් කන්නත් පුළුවන්. ඊට පස්සේ අපි පෑන් එකට බටර් චුට්ටක් දාගන්නවා. ඒ අතරතුර අපි හදාගත්ත ජෑම් රෝල් එක බිත්තරවල දවට ගන්නවා. මෙන්න මේ විදියට බිත්තර සාරු දවටගෙන ඉවර වෙලා රත් වෙච්ච පෑන් එකට අපි අපේ ජෑම් රෝල් ටික එකතු කරගන්නවා. දැන් අපි හෙමිචරේ එහා පැත්ත මෙහා පැත්ත පෙරලන ගමන් අපේ ජෑම් රෝල් එක පෑන් එකේ ෆ්‍රයි කරගන්නවා. පෑන් එකේ ෆ්‍රයි වුණාම බටර් එක හරිම රසක් එකතු වෙනවා. ඉතින් ඔයාලට බටර් නැත්නම් ඇස්ට්‍රා මෙඩෝලි වගේ දෙයක් පාවිච්චි කරන්නත් පුළුවන්.
බටර් එකතු කරාම අපේ ජෑම් රෝල් එකට තව ගොඩක් කිරි රසයක් එකතු වෙනවා. ඉතින් මම මේ පෙන්වන විදියට ඔයාලා වටේම කර ගන්න. එතකොට ඒක ගොඩක් රසයි. ඉතින් මේ තියෙන්නේ අපි හදාගනිපු ජෑම් රෝල්. ඔයාලත් මේ ජෑම් රෝල් හදලා රස බලන්නකෝ.